අද සියලු දෙනාම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වෙනදා වගේම අදත් මම සූදානම් වෙන්නේ ඉංග්‍රීසියෙන් කතා කරනකොට යොදා ගන්න පුළුවන් තවත් වාක්‍ය රටාවක් ගැන ඔයගලන්ට කියලා දෙන්න. ඒ වාක්‍ය රටාව තමයි who says that. Who says that. Who says that කියලා කියන්නේ who says කියලා කියන්නේ කවුද කියන්නේ. Who says කියලා කියන්නේ කවුද කියන්නේ. නේද? who කියලා කියන්නේ කවුද, say කියලා කියන්නේ කියනවා කියලා ඔයගොල්ලෝ දන්නවනේ. එතකොට who says that. that කියන එකත් ඔයගොල්ලෝ යොදන්න ඕනේ. එතකොට who says that. කවුද කියන්නේ. who says that වලට පස්සේ ඔයගලන්ට ඕන tense එකක් යොදා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඕන වාක්‍ය රටාවක් යොදා ගන්න ඔයගලන්ට දෙන්න ඕන අදහස අනුව ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් මුලට ඔයගොල්ලෝ who says that කියන එක යොදා ගන්න. එහෙමනම් අපි උදාහරණ බලමු මේ who says that කියන එකට. පළවෙනි උදාහරණය තමයි මම මෙහෙම කියන්නම්කෝ. who says that we can't do this. Who says that we can't do this. Who says that we can't do this කියලා කියන්නේ කවුද කියන්නේ අපිට මේක කරන්න බෑ කියලා. කවුද කියන්නේ අපිට මේක කරන්න බෑ කියලා. Who says that we can't do this. Who says that we can't do this. කවුද කියන්නේ අපිට මේක කරන්න බෑ කියලා. තේරුණා නේද? කවුද කියන්නේ අපිට මේක කරන්න බෑ කියලා. Who says that we can't do this. right. අපි එහෙමනම් තව උදාහරණයක් බලමු. මම මෙහෙම කියන්නම්. Who says that men can't cook. Who says that men can't cook. කවුද කියන්නේ මිනිසුන්ට උයන්න බෑ කියලා. Who says that men can't cook. කවුද කියන්නේ මිනිසුන්ට උයන්න බෑ කියලා. නේද? Who says that men can't cook කියලා කියන්නේ කවුද කියන්නේ මිනිසුන්ට උයන්න බෑ කියලා. right. Who says that men can't cook. and men can't cook කියලා කියන්නේ මිනිසුන්ට උයන්න බෑ කියන එකනේ. එතකොට who says that men can't cook කියලා කියන්නේ කවුද කියන්නේ මිනිසුන්ට උයන්න බෑ කියලා. අපි ඒ වගේම තව වාක්‍යයක් ගමු අනිත් පැත්තට එක කියමු මේ විදිහට. who says that women can't drive. Who says that women can't drive. කවුද කියන්නේ ගැහණු අයට drive කරන්න බෑ කියලා. හරි පදවන්න බෑ කියලා කවුද කියන්නේ? Who says that women can't drive. Who says that women can't drive. කවුද කියන්නේ ගැහණු අයට drive කරන්න බෑ කියලා. පදවන්න බෑ කියලා නේ. පදවන්න බෑ කියලා. Who says that women can't drive. තේරුණා නේද? අපි තව උදාහරණයක් බලමු. මම ඒ උදාහරණයට simple present tense යොදාගෙන කියන්නම්කෝ ඒක. simple present tense ඒකෙත් negative එක නැත යන අර්ථය යොදාගෙන මම වාක්‍යයක් කියන්නම් මේ විදිහට. Who says that I don't treat my parents. Who says that I don't treat my parents. කවුද කියන්නේ මම මගේ දෙමව්පියන්ට සලකන්නේ නැහැ කියලා. Who says that I don't treat my parents. කවුද කියන්නේ මම මගේ දෙමව්පියන්ට සලකන්නේ නැහැ කියලා. Who says that I don't treat my parents. කවුද කියන්නේ මම මගේ දෙමව්පියන්ට සලකන්නේ නැහැ කියලා. treat කියන්නේ සලකනවා කියන එකනේ. එතකොට who says that I don't treat my parents කියලා කියන්නේ කවුද කියන්නේ මම මගේ දෙමව්පියන්ට සලකන්නේ නැහැ කියලා. හරි. අපි තව example එකක් බලමු. Who says that they are coming today.
Who says that they are coming today? Who says that they are coming today? කවුද කියන්නේ ඔවුන් අද එනවා කියලා? කවුද කියන්නේ ඔවුන් අද එනවා කියලා? Who says that they are coming today? කවුද කියන්නේ ඔවුන් අද එනවා කියලා? Who says that they are coming today? කවුද කියන්නේ ඔවුන් අද එනවා කියලා? දැන් present continuous tense මම මෙතන පාවිච්චි කරන්නේ නේද? Who says that they are coming today? කවුද කියන්නේ ඔවුන් අද එනවා කියලා? හරි. ඊට පස්සේ මම තව උදාහරණයක් මෙහෙම කියන්නම්. Who says that she went there? Who says that she went there? කවුද කියන්නේ ඇය එහෙ ගියා කියලා? කවුද කියන්නේ ඇය එහෙ ගියා කියලා? Who says that she went there? Who says that she went there? කවුද කියන්නේ ඇය එහෙ ගියා කියලා? කවුද කියන්නේ ඇය එහෙ ගියා කියලා? Who says that she went there? කවුද කියන්නේ ඇය එහෙ ගියා කියලා? දැන් බලන්නකෝ මම who says කියන එක who says that කියලා යොදා ගන්නවා. ඊට පස්සේ මම වාක්‍ය රටාව මාරු කර කර කියනවා. ඕගොල්ලන්ටත් මේ විදිහට ඕන විදිහට මාරු කරගෙන කියන්න පුළුවන් නේද? කාලේ සම්බන්ධයක් නැහැ නේද? ටෙන්ස් එක සම්බන්ධයක් නැහැ නේද? වාක්‍ය රටා ඕන වාක්‍ය රටාවක් ඔයගොල්ලෝ යොදා ගන්න. හරි. අපි තව එක්සැම්පල් එකක් බලමුකෝ. Who says that they can't pass the exam? Who says that they can't pass the exam? කවුද කියන්නේ ඔවුන්ට විභාගේ සමත් වෙන්න බෑ කියලා? Who says that they can't pass the exam? කවුද කියන්නේ ඔවුන්ට විභාගේ සමත් වෙන්න බෑ කියලා? තේරුණාද? Who says that they can't pass the exam? කවුද කියන්නේ ඔවුන්ට විභාගේ සමත් වෙන්න බෑ කියලා? කවුද කියන්නේ ඔවුන්ට විභාගේ සමත් වෙන්න බෑ කියලා? Who says that they can't pass the exam? කවුද කියන්නේ ඔවුන්ට විභාගේ සමත් වෙන්න බෑ කියලා? හරි. ඊට පස්සේ මම තව උදාහරණයක් කියන්නම් මේ විදිහට. උදාහරණයක් කියන්නම්. Who says that she doesn't come here? Who says that she doesn't come here? කවුද කියන්නේ ඇය මෙහෙ එන්නේ නැහැ කියලා? Who says that she doesn't come here? කවුද කියන්නේ ඇය මෙහෙ එන්නේ නැහැ කියලා? කවුද කියන්නේ ඇය මෙහෙ එන්නේ නැහැ කියලා? Who says that she doesn't come here? කවුද කියන්නේ ඇය මෙහෙ එන්නේ නැහැ කියලා අපි කියන්නේ කොහොමද? Who says that she doesn't come here? මම ඒකත් එක්කම තව උදාහරණයක් මේ විදිහට ගන්නම්. Who says that she can't understand anything? Who says that she can't understand anything? කවුද කියන්නේ ඇයට කිසිම දෙයක් තේරුම් ගන්න බැහැ කියලා? Who says that she can't understand anything? කවුද කියන්නේ ඇයට කිසිම දෙයක් තේරුම් ගන්න බැහැ කියලා? Who says that she can't understand anything? කවුද කියන්නේ ඇයට කිසිම දෙයක් තේරුම් ගන්න බැහැ කියලා? බලන්න දැන් මම කොහොමද වාක්‍ය මේ වෙනස් කර කර හදන්නේ කියලා නේද? හරි. අපි තව උදාහරණයක් බලමු. Who says that he has come today? Who says that he has come today? කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා? Who says that he has come today? කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා? Who says that he has come today? කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා? තේරුණාද? ඒක කොහොමද කියන්නේ? කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා කොහොමද කියන්නේ? Who says that he has come today? Who says that he has come today? එතකොට කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා වාක්‍ය අපි හදාගන්නේ මේ who says කියන එක දාලා කොහොමද? Who says that කියන එක යොදලා who says that he has come today? කවුද කියන්නේ ඔහු අද ඇවිල්ලා කියලා? තේරුණාද?
අපි දැන් තව උදාහරණයක් මෙහෙම ගත්තොත් එහෙම මම මෙහෙම කියන who says that our company is not competitive? Who says that our company is not competitive? කවුද කියන්නේ අපේ කම්පැනි එක තරඟකාරී නැහැ කියලා? කවුද කියන්නේ අපේ කම්පැනි එක තරඟකාරී නැහැ කියලා? Who says that our company is not competitive? කවුද කියන්නේ අපේ කම්පැනි එක තරඟකාරී නැහැ කියලා? Who says that our company is not competitive? එහෙනම් කවුද කියන්නේ අපේ කම්පැනි එක තරඟකාරී නැහැ කියලා? Who says that our company is not competitive? කවුද කියන්නේ අපේ කම්පැනි එක තරඟකාරී නැහැ කියලා? මම තව එකක් කියන්නම් මේ විදිහට who says that she is not beautiful? Who says that she is not beautiful? කවුද කියන්නේ ඇය ලස්සන නැහැ කියලා? Who says that she is not beautiful? කවුද කියන්නේ ඇය ලස්සන නැහැ කියලා? කොහොමද කියන්නේ? කවුද කියන්නේ ඇය ලස්සන නැහැ කියලා කොහොමද අපි හදාගන්නේ? Who says that she is not beautiful? Who says that she is not beautiful? හරිනේ. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වාක්‍ය රටාව හොඳට තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඔයගොල්ලෝ තවත් අලුත් වාක්‍ය හදලා මේ who says that කියන එක යොදාගෙන තවත් අලුත් වාක්‍ය හදලා හොඳට ප්‍රැක්ටිස් වෙන්න. එතකොට ඔයගොල්ලෝ කතා කරනකොට එදිනදා කතා කරනකොට මේ who says that කියන එක යොදාගෙන ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ කතාව ලස්සන කරගන්න පුළුවන් වෙයි. එhmenan අපි තවත් දවසක තවත් අලුත් වාක්‍ය රටාවකින් හමු.